දර්ශන පෙළ අප ප්‍රාදේශීය වාර්තාකරු අතුල බණ්ඩාරගේ කැමරාවේ සටහන් වූයේ ගල්ගමුව ඇහැදුවර තම්පන්නාකම නවයාල ප්‍රදේශයේදී. එම දර්ශන පෙළ යලි ඉදිරිපත් කිරීමට අප සූදානම්. මෙලෙස කලහකාරී ලෙස හැසිරුණේ වගාලිතකින් ගොඩගත් කෙනරක්. ඇතැම් විට තම පැටියා ආරක්ෂා කර ගැනීමේ අරමුණින් කෙනර මෙලෙස හැසිරුණා විය හැකියි. එහෙත් කෙනරගේ ප්‍රහාර හමුවේ දිවි කලවා ගැනීමේ සටනක යෙදෙන්නට සිදු වූයේ එම කෙනරගේ හා පැටවාගේ දිවි කලවා ගැනීමට සහාය වූ දෙදෙනෙකුටයි. බැකෝ යන්ත්‍රයේ සහායකයා මෙලෙස බැකෝ යන්ත්‍රයේ වටේ දිවගොස් දිවි කලවා ගත්තද තවත් අයෙකුට ඒ සඳහා බැකෝ යන්ත්‍රය යටට රිංගා යාමට සිදු වුණා. කෙසේ වෙතත් අවසාන මිනිස් ගැටුමේ තවත්